Hey, have you guys checked out the Creative Art LK YouTube channel? Oh yeah, I stumbled upon it recently. It's all about teaching Adobe Premiere and Photoshop, right? Yeah, you won't regret it. Their content is not only informative, but also really enjoyable to watch. Happy learning and creating. What about their Adobe Photoshop content? I've been trying to improve my graphic design skills too. You're in luck. Creative Art LK covers Photoshop extensively as well. Whether you want to learn the basics or dive into more advanced techniques, they've got you covered. And they do it with a friendly and engaging style. I don't get bored watching their tutorials, which is a big plus. By the way, if you're watching and learn something from him, don't forget to subscribe. Let's learn and grow together with Creative Art LK. Thank you guys for the recommendation. ඉතින් මෙයාලා කිව්වත් වගේම Creative Art LK channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මොකද ඔයාලට content creations වලට අවශ්‍ය වැදගත් tutorials ගොඩක් මේ channel එකෙන් බලන්න chance එක තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ විදිහේ ගොඩක් realistic AI voice generate කරගන්න පුළුවන් AI platform එකක් ගැන නැත්නම් AI tool එකක් ගැන. Calling action! You are watching Creative Art LK. British Web Popular Awards 2023ට ඔන්න අපිවත් ජනප්‍රියතම YouTube අධ්‍යාපනික නාලිකා අංශයට නොමිනේට් වෙලා තියෙනවා. අපිව මේ සම්මානයට ඔසවා තැබීමට දැන් ඔයාලටත් පුළුවන්. ඒ සඳහා මොබිටෙල් දුරකථන ජාලයකින් නම් YE හිස්තනක් අංක 3 යොදා 2244ටත් ඩයලොග් දුරකථන ජාලයකින් නම් YE හිස්තනක් අංක 3 යොදා 5680ට ඔබගේ වටිනා SMS මනාපය අපිට ලබා දෙන්න. මේ tool එකේ නම තමයි TopMediAi. ඉතින් මේ tool එකට වෙනම software එකක් අපිට බලා ගන්න වෙන්නේ නැහැ. මේක අපිට online ම තමයි සම්පූර්ණයෙන්ම access කරන්න තියෙන්නේ. ඉතින් මේ tool එක ඔයාලට use කරන්න ඕන නම් මම description area එකේ links දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මම මේ demonstrate කරන විදිහටම මේ platform එක experiment කරලා බලන්න. ඒ වගේම තමයි ඔයාලා YouTube shorts සහ TikTok වගේ videos කරන්න බලාපොරොත්තු වෙනවා නම් English වලින් ඔයාලට මේ tool එක ගොඩක් interesting tool එකක් වෙයි. ඉතින් මේ tool එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා ගොඩක් voice samples තියෙනවා. විශේෂයෙන්ම කිව්වොත් celebrities ලගේ ඒ කියන්නේ ප්‍රසිද්ධ ගායකයින්ගේ ප්‍රසිද්ධ නළුවන්ගේ politicians ලගේ අපිට voices බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ tool එක use කරන්නේ කොහොමද කියලා. හරි ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ iMyFone TopMediAi platform එකේ link එක මම description එකේ note down කරලා තියෙනවා. ඉතින් මේ link එක through ඔයාලා website එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ page එකේ උඩ section එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා AI tools කියලා. මෙන්න මෙතන තියෙනවා AI text to speech කියලා මේක select කරන්න. select කරාට පස්සේ ඔයාව මේ page එකට එනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් try it now කියලා මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට platform එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ platform එක use කරනවා නම් මම recommend කරනවා account එකක් create කරගෙන ඉන්න. එතකොට අපිට ගොඩක් lazy මේ platform එක use කරන්න. ඉතින් account එකක් create කරගන්න ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන sign in කියන option එක press කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන continue with Google නැත්නම් continue with Facebook හරහා ගිහිල්ලා account එකක් create කරගන්න. account එකක් create කරගත්තට පස්සේ නැවතත් අපි මෙන්න මේ page එකට එනවා. මේ page එකේ වම් අත පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට voice samples තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ section එකේ tabs දෙකක් බලා ගන්න පුළුවන්. මම දැන් ඉන්නේ text to speech කියන tab එකේ. second tab එක ගැන මම ඉදිරියේදී කතා කරන්නම්. text to speech කියන tab එක select කරාට පස්සේ ඔයාට මෙතන voices බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන all කියන එක select කරාට පස්සේ ඔයාට හැම category එකකම voices browse කරන්න පුළුවන් මේ section එකේ. ඔයාලට පේනවා ඇති ගොඩක් categories තියෙනවා. musicians ලගේ ඒ වගේම politicians ලගේ YouTubers ලගේ මේ විදිහට ගොඩක් categories බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට යම්කිසි specific voice එකක් search කරගන්න ඕන නම් මෙන්න මෙතන search bar එක press කරලා ඔයාලට පුළුවන් ඒ අවශ්‍ය voice එක search කරගන්න. ඔයාට පේනවා ඇති මම මේ විදිහට voice එකක් search කරගත්තා. voice එක search කරගත්ත කෙනාවත් ඔයාට පේනවා ඇති. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාට කැමති voice එක මුලින්ම select කරගන්න. ඊට පස්සේ මම නැවතත් එනවා මේ window එකේ දකුණු අත පැත්තේ section එකට. මෙන්න මෙතනට තමයි අපිට අවශ්‍ය text එක දෙන්න තියෙන්නේ. ඉතින් මම දැන්ටමත් text එකක් create කරගෙන තියෙන්නේ. මම ඒක මෙන්න මේ විදිහට paste කරගන්නවා. මේ විදිහට paste කරගෙන ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ window එකේම යට section එකට ආවහම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා දැනට select කරලා තියෙන voice model එක තියෙනවා. ඊට ඉස්සරහින් ඔයාලට බලා ගන්න පුළුවන් convert කියලා option එකක් තියෙනවා. මෙන්න මේක select කරාට පස්සේ අපේ text එක voice එකකට convert වෙනවා. Creative Art LK covers Photoshop extensively as well. Whether you want to learn the basics or dive into more advanced techniques, they've got you covered.
අපි මේ ටෙක්ස්ට් එකම තව voice එකකින් බලමු. ඉතින් මම කරන්නේ නැවතත් voices select කරන section එකට ඇවිල්ලා මෙතන back icon එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් voice එකක් browse කරන්න පුළුවන්. මම YouTubers කියන category එක select කරනවා. ඊට පස්සේ මම මෙතන PewDiePie ගේ voice එක select කරනවා. ඊට පස්සේ මම නැවතත් දකුණු අත පැත්තට ගිහිල්ලා මෙතන convert කියන button එක press කරනවා. Creative Art LK covers Photoshop extensively as well. Whether you want to learn the basics or dive into more advanced techniques, they've got you covered. මේ විදිහට අපිට ඕන voice එක තෝරගෙන ඒ වගේම අපිට ඕන text එකක් දීලා මේ වැඩේ finalize කරගත්තට පස්සේ අපි මේක computer එකට download කරගන්න ඕන audio file එකක් විදිහට. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ අපි මේ convert කරපු section එක ඉස්සරහින් තියෙන download කියලා button එකක් මේක select කරන්න. select කරාට පස්සේ ඔයාගේ computer එකේ location එකක් තෝරලා දීලා ඔයාලට පුළුවන් මේක save කරගන්න. ඒ වගේම තමයි මේ download button එක ඉස්සරහින් ඔයාලට පේනවා ඇති download subtitle කියලා තියෙනවා. ඉතින් ඔයාලා YouTube shorts වගේ කරනවා නම් මේ subtitles අතිශය වැදගත් වෙනවා. එතකොට ඔයාලට ස්ක්‍රීන් එකේ මේ කතා කරන දේ සබ්ටයිටල් විදියට ඇපිය කරන්නත් ලොකු පහසුවක් වෙනවා. ඒ වගේම තමයි TopMediAi platform එකේ දීලා තියෙන voices වලට අමතරව අපිට හැකියාව තියෙනවා අපේ voice sample එකක් දීලා අපේම AI voice එකක් create කරගන්න. ඔයාලට ඔයාලගේම AI voice එකක් create කරන්න තියෙන්නේ අපි කලින් හිටියේ මෙතන text to speech කියන tab එකේ. මම දැන් select කරනවා voice cloning කියන එකට. මේකෙන් අපිට හැකියාව තියෙනවා ඕනම voice එකක් upload කරලා ඒ වගේ voice එකක් create කරගන්න. ඉතින් ඔයා channel එකක් කරනවා නම් ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ voice එකට සමාන voice එකක් උනත් create කරගන්න. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති voice cloning වල අපිට options දෙකක් තියෙනවා. පළවෙනි option එක තියෙන අපිට file එකක් upload කරන්න. ඉතින් මේ file එක upload කරද්දී අනිවාර්යෙන් මතක තියාගන්න ඔයා මොකක් හරි English paragraph එකක් කියවන voice එකක් ඕන upload කරන්න. එතකොට ඒක analyze කරලා තමයි අපිට AI voice එකක් create කරලා දෙන්නේ නැත්නම් generate කරලා දෙන්නේ. දෙවෙනි option එකේ අපිට බලා ගන්න පුළුවන් අපේ voice sample එක record කරන්න පුළුවන්. මේක select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ section එකේ වාක්‍ය කිහිපයක් දෙනවා. අපි මේක pronounce කරලා මෙන්න මෙතන finish කියන button එක select කරාට පස්සේ අපි pronounce කරපු voice style එකට අනුව අපිට AI voice එකක් create කරගන්න පුළුවන්. මේ විදිහට recording එක end වුණාට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙතන submit කියන button එක press කරලා result එක බලන්න පුළුවන්. මම නැවතත් main interface එකට එනවා. මේකේ මම ඉන්නේ text to speech කියන tab එකේ. මෙන්න මේ section එකේ ඔයාලට බලා ගන්න පුළුවන් my voice කියලා section එකක් තියෙනවා. අපි ටිකකට කලින් clone කරලා හදාගත්ත voice එක මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට තව voices add කරන්න ඕන නම් ඔයාගේම customize කරපු voices මෙන්න මෙතන add voice කියලා නැවතත් voices add කරන්න පුළුවන්. ඒ වගේම දැන් create කරපු voice එක මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් මෙතන කැමති text එකක් type කරන්න. ඊට පස්සේ එතනදිත් මේ convert කියන button එක press කරලා ඔයාට ඔයාගේම voice එකෙන් මේ text to speech එක අහන්න chance එක තියෙනවා. මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting වෙන්න ඇති. විශේෂයෙන්ම content creations කරන කට්ටියට ඔන්න ඔයාලටත් මේක experiment කරලා බලන්න පුළුවන්. මේකට අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ platform එකට ඔයාලා කැමති නම් මෙතනදී ඔයාලට free voices access කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට VIP voices access කරන්න ඕන නම් පුංචි payment එකක් ගෙවලා මේක membership එකක් ගන්න පුළුවන්. මම හිතනවා membership එකක් ගත්තට experiment කරලා බැලුවට පාඩුවක් වෙන්නේ නැහැ. මොකද ඒ තරමටම realistic text to speech එකක් අපිට මේ platform එක හරහා build කරගන්න පුළුවන්. ඉතින් මේ platform එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම comment section එකට දාන්න. ඉතින් අයිතලු ටියුටෝරියල් එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ෆර්නැන්ඩස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.